Hello guys. DBMS question series එකේ අපි කතා කරන question set 30 කට තමයි වෙවිලා තින්නේ. ඉතින් එහෙනම් අපි අද තියෙන task එක ගැන බලමු. අද අපිට task 6ක් ලැබිලා තියෙනවා. ඉතින් අපි මේ task 6ම එකින් එක අද කතා කරන්නයි යන්නේ. right. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව පටන් ගමු වැඩි. ඉතින් මුලින්ම අපිට පළවෙනි task එක විදිහට දෙනවා find the number of letters in the full name of all students in grade 11. හරි. අපිට කියනවා මෙයාලගේ එකන ග්‍රේඩ් 11 ස්ටඩන්ස් ලගේ නමේ තියෙන ෆුල් නේම් එකේ තියෙන ලෙටර්ස් වල අගේ හොයන්න කියලා කියනවා. ඒ කියන්නේ ලෙටර්ස් වල නම්බර්ස් වල එකතු හොයන්න කියලා කියනවා. හරි. එතකොට මේක තවත් අලුත් කතාවක්. දැන් අපි ඊයේ කතා කරා ඉන්ටිජර්ස් ගැන. හරි. ඉන්ටිජර්ස් ගැන කතා කරා. රයිට්. එතකොට ඒක ඊයේ දවසේ අලුත් කතාවක්. අපේ කලින් ක්වෙස්චන් සෙට් එකේ දැන් අද තියෙනවා තව අලුත් කතාවක්. එහෙනම් මේක ටිකක් අවධානයෙන් අහන් ඉන්න අපේ වීඩියෝස් බලන කට්ටියට කියන්නේ. රයිට්. එහෙනම් අපි මේකේ කුවර එක ජෙනරේට් කරන්න පටන් ගමු. අපි මෙතන මේ අපි මොකක් හරි ස්ට්‍රිං එකක අපි වැලියු එකක් ගන්න ඕන නම් අපිට සිලෙක්ට් එකත් එක්ක මම මෙතන තියෙන length කියන කීවර්ඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. length කියන කීවර්ඩ් එක පාවිච්චි කරලා අපිට පුළුවන් ඒ අදාළ කොලම් එක අපිට define කරන්න. දැන් අපි මෙතන length කියන එකේ අපි first name එක අරන් තියෙනවා. ඊට පස්සේ ඒකට එකතු කරලා තියෙනවා length කියලා last name එක. එතකොට first name එකේ length එකයි last name එකේ length එකයි එකතු වෙලා තමයි මෙතන ආර වෙනද රිසල්ට් එක හැදෙන්නේ. මම දැන් මේක රන් කරගත්තා. එතකොට අපේ රිසල්ට් එක හැදුනේ ඒ විදිහට. හරිද? දැන් ඔයාලට තව ටිකක් මම පැහැදිලි වෙන්න. මම මෙන්න මේ විදිහක් කරලා පෙන්නන්න. රයිට්. මම මෙතන select first name and last name කියලා ගන්න මෙතන කමා එකක් දාලා මෙතන last name කියන එකත් ගන්නම් මම මෙතනින්. එතකොට ඔයාලට ගොඩක් බොහොම ඉක්මනට මේක සත්‍ය අවබෝධ වෙයි. මම මේක මෙහෙම කරලාට පස්සේ. හරි. රයිට්. මම මේක රන් කරන්න. දැන් බලන්න මෙතන මම මෙතන උදාහරණයක් විදිහට මේ අමන්දා මොසස් ගන්න. මෙයාගේ කැරක්ටර්ස් 6ක් තියෙනවා මේ අමන්දා කියන එකේ. හරිද? එතකොට මේ මොසස් කියන එකේ කීයක් තියෙනවද? අපි බලමු. කැරක්ටර්ස් 5ක් තියෙනවා. එතකොට අපේ එකතුව හැදෙන්නේ කැරක්ටර්ස් 11ක් විදිහට. දැන් මම හිතනවා මෙතන වෙච්ච දේ වලට තේරෙන්නේ නැති කියලා ලේසියෙන්ම අපි යමු සෙකන්ඩ් එකට. මම ඒගොල්ලෝ කියන විදිහට find the number of letters in this word. හරි. සිංහල language and literature කියන letter word එකේ තියෙන letters ගන්න තමයි අපෙන් අහන්නේ. හරිද? එහෙනම් මොකද කරන්න තියෙන්නේ? අපි මුලින්ම select එකක් ගෙදා ගන්න ඕනේ. select කියලා tag එක දාගත්තා. length කියන keyword එක දා ගන්නවා. හරි. keyword එක දාලා අපි මෙතන දානවා single quotes ඇතුලේ අපි දානවා සිංහල language and literature කියන එක. හරි. මෙතනින් අපි සිංහල language and literature කියන text එක අපි මෙතන දා ගන්නවා. දාලා මේක run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඔන්න text 29 ඒ කියන්නේ letters 29ක් තියෙනවා කියලා. අපි බලමු 1 2 3 4 5 6 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි 19යි 20 21 22 23 24 25 26 27 28 29. හරි. එතකොට මේගොල්ලෝ මෙන්න මේ ස්පේස් එකත් එක්ක තමයි මේ ලෙටර් එක කවුන්ට් කරන්නේ. රයිට්. එතකොට ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මේකේ letters කවුන්ට් කරනවා කියවට මේගොල්ලෝ ස්පේස් එකත් ලෙටර් එකක් විදිහට කවුන්ට් කරනවා. රයිට්. find the අපි second task එක ඉවරයි. අපි third task එකට යමු. find the number of letters in the full name of the all students in grade 11. හරි. grade 11 A. grade 11 A ඉන්න class එක grade 11 A class එකේ ඉන්න ළමයින්ගේ names වල full name ටික අහනවා. හරි. එහෙනම් අපි මේ single language and literature කියන කෑල්ල අයින් කරලා මෙතනට first name කියන එක දාගමු. ඊට පස්සේ අපි මේකේ එකතු කිරීම දාලා අපි දාමු length එක ආයි last name කියන එක last name. ඊට පස්සේ අපි from කියන එක දාගන්න ඕනේ. මෙතන කාගෙන්ද අපි හොයන්න වෙන්නේ. එතකොට අපි මෙතන student exam mark record table එකෙන් තමයි හොයාගන්නේ. ඊට පස්සේ inner join කරලා අපි මේකට inner join කරගන්නවා class table එක. මොකද අපේ 11 එක ව්‍යා කන්ඩිෂන් එකෙන් ගන්න ඕන කන්ඩිෂන් එකක් චෙක් කරලා ගන්න ඕනේ. ඒ හින්දා අපි ක්ලාස් ටේබල් එක මෙතනින් inner join කරගන්නවා. ඊට පස්සේ ව්‍යා එකෙන් අපි බලනවා ක්ලාස් නේම් එක සමානයිද කියලා 11 A වලට. හරිද? 11 A නේ තිබ්බේ. මම හිතන්නේ 11 A තිබ්බේ. ඔව් 11 A වලට අපි දාගමු. right. තව දෙයක් තියෙනවා. මෙතන අපි student exam mark record table කියලා මේ ටේබල් එක ඇවිල්ලා තියෙන අපි student table එක විතර වෙනස් කරගමු. දැන් මේක run කරමු. right. run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් 15 23 11 17 කියලා මේ විදිහට අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මෙතනත් ඕගලන්ට අර වැඩේ කරලා පෙන්නන්න. අපි first name එකයි last name එකයි මුලින් මෙතනින් access කරලා ඉමු. ඊට පස්සේ ඔයාලට හොඳටම තේරෙයි මොකද්ද මෙතන වෙන්නේ කියලා. right. මෙතනට අපි තව ක්‍රම එකක් දා ගන්න ඕනේ. දැන් මේක run කරලා බලමු. දැන් බලා ගන්න පුළුවන් අපිට අමන්දා මොසස් මෙතනට ඇවිල්ලා තියෙනවා. එයාගේ characters ගාන 6යි. එතකොට මොසස් කියන එකේ characters ගාන 5යි. එතකොට දෙකේ එකතුව 11යි. හරි. right. ඊට පස්සේ අපි බලමු අපේ හතරවෙනි task එක මොකක්ද කියලා. prepare the first name of grade 11 B student in capital letters. හරි. ඔන්න අලුත් කතාවක්. තව අලුත් කතාවක්. capital letters කියන විදිහට ඉගෙනේ. 11 B එකේ ඉන්න students ලගේ first name එක last name එකයි capital letters වලින් ලියන්න කියලා කියනවා.
හරි අපි බලමු කොහොමද ලියන්නේ කියලා. හරි. එතකොට මේ කතාව මෙහෙම නෙවෙන්නේ. ඉනර් ජොයින් කතාව අපි වෙනස් කරන්න ඕනේ. මේ කතාව එහෙමමයි. අපි මෙතනට අලුත් කීවර්ඩ් එකක් දානවා අපර් කියලා කීවර්ඩ් එකක්. රයිට්. අපර් කියලා කීවර්ඩ් එකක් දානවා. මේ අපර් කියන කීවර්ඩ් එක දාලා අපි මෙතන අපි ටෙක්ස් අපර් කේස් කරන්න ඕන එකේ කොලම් එක අපි දානවා මෙතන ෆස්ට් නේම් කියලා දානවා. ඊට පස්සේ පල්ලෙහා B එක අපි දාගමු. මෙන්න මෙතන B කියලා දාගමු. අපිට බලා ගන්න පුළුවන් දැන් මදාරා කසුන් අමිල කියන ඔක්කොම බලා ගන්න පුළුවන් ඔක්කොම ටෙක්ස්ට් එක අපර් කේස් වෙලා තියෙනවා. හරි. එතකොට අපි බලමු ටෙක්ස්ට් එක ලෝවර් කේස් කරගන්නේ කොහොමද කියලා. prepare name of all students in simple letters. ඔන්න ලෝවර් කේස් කරන්න කියලා දෙනවා. අපි බලමු කොහොමද කරන්න කියලා. අපි normal විදිහටම ගන්නවා. මෙතන අපි දැන් all students ලා නෙවෙයි. හරි. අපි මේක අයින් කරගමු සම්පූර්ණ අයින් කරලා select අපි මෙතන දාමු අලුත් කීවර්ඩ් එකක්. මෙතන තියෙනවා lower කියලා. හරි. මෙතන තියෙනවා lower කියලා. මේ කීවර්ඩ් එක දාලා මේ brackets දෙක ඇතුලේ අපි define කරන්න ඕනේ මොකක් හරි column එකක්. අපි මෙතන අපි ගමු subject name. හරි. නෑ. මේක from කියලා subject table එකෙන් ගමු. right. අපිට සබ්ජෙක්ට් එක හරියද හරි ඔයාලට බලා ගන්න පුළුවන් ඔක්කොම සබ්ජෙක්ට්ස් ටික එන්නේ lower case වලින්. දැන් මම පෙන්නන්න ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන mathematics එකේ M capital හරිද science එකේ C capital හරිද මේ සිංහල language and literature එකේ S L එතකොට literature එකේ L මේ ඔක්කොම ටික capital හරිද. හැබැයි අපිට ඇවිල්ලා තියෙන result එක සානිකර simple හරිද. එතකොට text එකක් normally text එකක් කොහොමද lower case කරන්න කිව්වොත් අපි use කරනවා lower කියන keyword එක. text එක upper case කරගන්න ඕන නම් අපි upper කියන keyword එක පාවිච්චි කරනවා. find the average of the marks obtained by the Amanda Moses student class A in all examination in the subject of science. හරි. අපිට මෙයා කියනවා අපිට average එක හොයලා ගන්න කියනවා class 11 A එකේ ඉන්න Amanda Moses ගේ all examination වල all examination වල ඒ කියන්නේ term තුනේම science subject එකේ ලකුණු. මෙතන අපි අරන් තියෙනවා select average mark එක අරන් තියෙනවා. ඒකට search කරලා තියෙන exam mark record table එකේ තියෙනවා join කරගෙන තියෙනවා student table එක subject table එක ඊට පස්සේ අපි where condition එකෙන් බලලා තියෙනවා subject name එක science ද කියලා. අපි මේ code එක execute කරලා බලමු මොකක්ද එන result එක කියලා. ඉතින් මේ code එක execute වුණාට පස්සේ අපිට මේ Amanda Moses ගේ science subject එකේ first term second term third term වල average mark එක එන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන average mark එක වෙලා 59.53යි 87යිම ගාණක් තමයි වෙලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි and එකක් දාමු. and එකක් දාලා අපි බලමු first name එක අමන්දාද කියලා අපි කොටත් එකත් අපි check කරලා බලමු. මොකද අපිට මෙතන science එකේ ගත්තේ අපි මෙතන අමන්දා Moses දැම්මේ නැහැ නේ. එහෙනම් අපි and එක දාලා අපි last name එකත් බලමු Moses ද කියලා. last name equals Moses. right. මෙතනින් copy කරගෙන අපි යමු query tab එකට. ඇවිල්ලා මෙතන Moses කියලා type කරලා අපි මේක execute කරපු ගමන් හරි. එයාගේ average එක එනවා ලකුණු 80ක් වගේ. හරි. එයාගේ average එක එන්නේ set වෙන්නේ 80ක් වගේ. අපි බලමු හැමන්දා මේ ඉන්න වෙන්දා. එතකොට එයා 75ක් කරන් තියෙනවා. හරි. එයා science. ඊට පස්සේ second term එයා 85ක් කරන් තියෙනවා. අර බලා ගන්න පුළුවන්. 80 75 85 කියන්නේ සාමාන්‍යයෙන් 80ක වගේ average එකක් තමයි යන්නේ. එතකොට මේකේ වෙලා තියෙන exact උත්තරයක් ඒ උත්තරේ හරි. right. එහෙනම් question set 30 එකට අදාළ answers ටික අද අපි discuss කරා. එහෙනම් අපි ඉක්මනට question set 31 එකත් එක්ක හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.